තෙරුවන් අපි මේ වීඩියෝ එකේදී කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ඇත්තටම දැන් මූව් වෙන්න යන්නේ මේ අපාර්ට්මන්ට් එකේ වෙන සිටි එකක තියෙන අපාර්ට්මන්ට් එකකට. එතකොට දැන් අපි බඩු ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. කවුරු හරි මෙහෙදි මූව් වෙන්න බලාපොරොත්තු වෙනවා නම් එයාලට පොඩ්ඩක් වැදගත් වෙයි කොහොමද මේ දේවල් වෙන්නේ කියලා. මෙහෙ මූව් වෙද්දී අපිට මෙතඩ් තුනක් තියෙනවා යොදා ගන්න පුළුවන්. පළවෙනි මෙතඩ් එක තමයි අපිට පුළුවන් මෙහෙ මේ මූව් කරන්න විශේෂයෙන් හදපු ට්‍රක් జాතියක් තියෙනවා. ඒකට අපි කියන්නේ කියන්නේ කම්පැනිට අපි කියන්නේ U-Haul කියලා ඉවරලා. ඒ U-Haul එක අපිට රෙන්ට් එකට අරගෙන ඉවර වෙලා ඊට පස්සේ අපිට පුළුවන් අපේ ඔක්කොම බඩු ටික U-Haul එකට ලෝඩ් කරලා ඉවර වෙලා අපිම ඩ්‍රයිව් කරගෙන යනවා ඊළඟ ඩෙස්ටිනේෂන් එකට. ඊට පස්සේ එතනදී අපි ඒක අන්ලෝඩ් කරලා අපිට පුළුවන් ආයෙත් රිටර්න් කරන්න ඒ U-Haul එක. ඒක තමයි පළවෙනි ක්‍රමය. ඊට පස්සේ දෙවෙනි ක්‍රමයේ විදිහට අපිට පුළුවන් U-Haul එකක් රෙන්ට් කරලා ගෙනල්ලා අපිට කියන්නේ බඩු ගොඩක් වගේ තියෙනවා නම් පොඩ්ඩක් බර ගොඩක් ෆර්නිචර් මේවා තියෙනවා නම් අපිට පුළුවන් මූවින් කම්පැනි එකකින් මූවර්ස් ලව රෙන්ට් කරන්න. එතකොට එයාලා ඇවිල්ලි ඉවරලා U-Haul එකට ඔක්කොම බඩු ටික ලෝඩ් කරලා දෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ U-Haul එක ඩ්‍රයිව් කරගෙන අපේ ඊළඟ අපාර්ට්මන්ට් එකට හෝ ගෙදරට අරගෙන යන්න. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රදේශයේ තියෙන මූව් කම්පැනි එකකින් මූවර්ස් ලව රෙන්ට් එකට අරගෙන ඉවර වෙලා අපේ බඩු ටික අන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ තුන්වෙනි ක්‍රමයේ විදිහට පුළුවන් ඒක ඇත්තටම අපිට උඩ මහන්සියක් වෙන්න දෙයක් නැහැ. එකම දේ තියෙන්නේ අපිට බඩු ටික පැක් කරගන්න වෙනවා. අපේ තියෙන පොඩි පොඩි බඩු ටික බොක්සස් වලට දාලා ඒවා පැක් කරලා තියන්න වෙනවා. එතකොට අපිට තියෙන කෙලින්ම මූවින් කම්පැනි එකකින් අපි හයර් කරනවා මූවර්ස්ලා සහ ට්‍රක් එක. ඒක හයර් කරාම ඒගොල්ලෝ ඇවිල්ලි ඉවර වෙලා මේ බඩු ඔක්කොම ටික අපිට කිසිම දෙයකට සම්බන්ධ වෙන්න දෙයක් නැහැ. ප්‍රධානම දේ වෙන්නේ අපිට එයාලට ඒ බඩු ටික ලෑස්ති කරලා ඇතුලේ ඒකට පිළිවෙලකට තිබ්බහම ඒක ටයිම් එක ඉතුරුයි. එතකොට එයාලා ඇවිල්ලි ඉවර වෙලා බඩු ටික ලෝඩ් කරගෙන ඉවර වෙලා එයාලම ඩ්‍රයිව් කරගෙන ගිහිල්ලා අදාළ ඩෙස්ටිනේෂන් එකෙන් එයාලා අන්ලෝඩ් කරලා ඔක්කොම ටික අපි කියන තැන්වල ඔක්කොම ටික එයාලා අරේන්ජ් කරලා දීලා යනවා. ඕක තමයි ප්‍රධාන ක්‍රම තුන. ওই ක්‍රමවලදී මූවර්ස්ලට අපිට පේ කරන්න වෙන්නේ අවර්ලි විදියට. ඒ වගේම අපි U-Haul එකක් අපි රෙන්ට් කරොත් එතනදී පේ කරන්න වෙන්නේ අපි යන මයිල්ස් ගානට සහ ඒ රෙන්ට් එකට ගන්න දවස් ගාන අනුව. දැන් ඇත්තටම අද අපි යූස් කරන්නේ තුන්වෙනි ක්‍රමය. ඒ කියන්නේ අපි මූවින් කම්පැනි එකකින් කෙලින්ම ට්‍රක් එක සහ මූවර්ස්ලා අපි රෙන්ට් කරලා තියෙන්නේ. එතකොට අපි දැන් ඔක්කොම බඩු ටික වලට පේනවා ඇති මෙතන මේ බොක්සස් තියෙනවා. ඒ වගේම අපේ ෆර්නිචර් ටික ඒ ඔක්කොම තියෙනවා. ඒ ඔක්කොම ටික අපි රෙඩි කරලා තියෙන්නේ. එයාලා තව ටිකකින් ඇවිල්ලි ඉවර වෙලා මේ ටික ඔක්කොම ලෝඩ් කරගෙන අපේ ඊළඟ අපාර්ට්මන්ට් එකට යන්න තමයි හදන්නේ. අපි බලමු අපි වලට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා මූවර්ස්ලා ආවහම එයාලා කොහොමද මේ ටික මූව් කරන්න කියලා. අපි මේ විදිහට අපේ තියෙන බඩු ඒ දේවල් බොක්සස් වලට දාලා කවර් කරලා තියෙන්නේ. ඒ කියන්නේ ටේප් එකකින් වගේ අපි සීල් කරලා තියෙන්නේ. ඒ වගේම අපේ අනිත් දේවල් අපි අරේන්ජ් කරලා තියෙන්නේ. මොකද ඒගොල්ලෝ ආපු ගමන්ම එයාලට මේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම ඒවා අවර්ලි තමයි පේ කරන්නේ. ඒක නිසා දැන් අපි මෙතන ඔයාලට පේනවා ඇති දැන් ඇඳත් අපි ඒක මෙහි තියෙන පාර්ටිෂන් කරපු ඇඳවල අපි අරන් තියෙන જાත එකක්. එතකොට අපි ඒ දේවලුත් හරියට ඉක්මනට ඒගොල්ලන්ට ගෙනියන්න පුළුවන් වෙන විදිහට අරේන්ජ් කරලා තියෙනවා. ක්ලෝසෙට් එකේ අපේ ඇඳුම් මේ වගේ පොඩි පොඩි දේවල් අපි අපේ වාහනේට තමයි දාගත්තේ. මොකද මේගොල්ලෝ මූව් කරන්නේ ඒ කියන්නේ සීල් කරපු බොක්සස් වගේ දේවල් හැම එකක්ම අපිට දාන්න බෑනේ. ඒක නිසා අපිට පුළුවන් දේවල් අපේ වාහනේට අපි දැම්මා. දැන් වලට පේනවා ඇති දැන් ක්ලෝසෙට් එක ඕල්රෙඩි එක එම්ටි වෙලා තියෙන්නේ. ඒ වගේම මෙහෙදි අපාර්ට්මන්ට් එකේ කී එක දෙද්දි ඒ දේවල් හරියට ක්ලීන් කරලා තියන්න ඕනේ. අද අපි මේ අපේ ෆර්නිචර් ඔක්කොම ටික මූව් කරනවා. ඊට පස්සේ ආයේ ඕල්රෙඩි මුළු ගෙදරම හොඳට ක්ලීන් කරලා තමයි අපි කීස් බාර දෙන්න ඕනේ.